ඉන්දුනීසියන් ටීම් එකක් වෙලා තියෙනවා. ඉතින් වැඩිපුරම මගේ ගේම් ප්ලේ ඇත්තේ ඉතින් ඉන්දුනීසියන් ටීම් වලට ගහන වීඩියෝස් තමයි මම ඉතින් විතර. ඒ කියන්නේ නැෂනල් වෝයි ගත්තාම, ඒ කියන්නේ මේ රටවල් රටවල් ෆයිට් කරද්දී ඉතින් ගොඩම සෙට් වෙන ඉන්දුනීසියා ටීම් එක තමයි. ඉතින් ඉන්දුනීසියා මම ඉතින් මේ ගේම් එක හදලා තියෙන ඉන්දුනීසියා දන්න. ඉතින් එතනම ගුණවේර ඉන්නවා අපේ පැත්තෙන්, මියා ඉන්නවා. එතකම මෙතන ලින්ක් කෙනෙක් ඉන්නවා ලස්සන ස්කින් එකක්දාගෙන. එතකම මෙතන ලයිලා කෙනෙක් ඉන්නවා, බසියා කෙනෙක් ඉන්නවා. එහා පැත්තේ ටීම් එකට ගියොත් අපිට පේනවා ලුවයි කෙනෙක් ඉන්නවා, ලස්සන ලුවයි කෙනෙක්. එතකම මෙතන නානා කෙනෙක් ඉන්නවා, ගඩොට්ක කෙනෙක් ඉන්නවා, නතාලිය කෙනෙක් ඉන්නවා බට්ට ලස්සන ස්කින් එකක්දාගෙන. එතකම මෙතන රොජ හැංගිලා ඉන්නවා සතායන කන්දකෝ. ඉතින් එතක මෙතන බලාගන්න පුළුවන් මේ ලස්සන අලුත් ස්කින් එක දාගෙන ලුවයි කොහොමද හරි කියලා ඔයගලන්ට පොඩ්ඩ බලාගන්න ඕනේ. ඉතින් පට්ටම් වදයක් වෙනවා. එතක මෙතන හොයාගන්නවා, හොයාගත්ත මම මගේ තන හොයාගන්නවා. මම මෙතන හැංගිලා ඉන්න ගුණිවේරි. ඉතින් පහර වෙට පහර දෙනවා. අපි බලමු මෙතන ගුණිවේරිව මරන්න තමයි චාන්ස් එක ගොඩක් වැඩි. ඔයගලන්ට පේන්නේ තියෙන හෙල්ප් ඩ්‍රොප් වුණ ඩ්‍රොප් පිළි. ඉතින් හිතා ගන්නවත් බෑ මට නම් මොකද්ද ඒ උනේ කියලා. ලුවයිගේ ඉතින් ඒ තරම් මේ ඩැමේජ් එකක් තිබ්බා මට නම් හිතාගන්නවත් බැරි ඩැමේජ් එක නේ. ඉතින් එස්පර්ට් කෙනෙක්, ලුවයිගෙන් එස්පර්ට් කෙනෙක්. ඉතින් අලුත් ස්කින් එකක් තාන් තිබ්බේ. ඒ කියන්නේ අනිවාර්යෙන් ලුවයිගෙන් හොඳට ගහන කෙනෙක්. ඔයගලන්ට පේන්නේ නැති එතන හෙල් මේ පට්ටරම ඩ්‍රොප් වුණා මේ පාරත් ලිංගේ. මට නම් හිතාගන්නවත් බෑ ඇයි එච්චර හෙල් ඩ්‍රොප් වෙන්නේ කියලා. එතක මෙතන ලයිලට ගහන ආකාරයක් තමයි බලාගන්න චාන්ස් එකක් හම්බෙන්නේ. අපි බලමු ලයිලට පුළුවන් ඇද මෙතන ටවර් ගස්සේ කාවරි ඩිස්ට්‍රොයි කරගන්න බැරුව යනවා. එතක මෙතන ගටොක්කව මරාගන්න චාන්ස් එකක් හම්බ වෙනවා. කාටද? ලයිලට. ලයිලගේ අතින් දෙක තුනක් ඇදලා තිබ්බේ. එතක මෙතන නතාලියා මරා ගන්න පුළුවන් නේද කියලා අපි චාන්ස් එකක් බලමු. චාන්ස් එකක් තියෙයිද කියලා. ඉතින් මේ මැච් එක ඉතාමත් අසීරු මැච් එකක් වෙනවා. ඉතින් අසීරු ගැටයක් කියන්නේ කොහොමද ඒක සිංගලින් කියන්නේ. ඉතාම අමාරු මැච් එකක් වෙනවා. ඉතින් බට්ටම අමාරුයි මේ මැච් එක. අපි බලගෙනමු කොහොමද අපිට මේ පාර දිනන්න චාන්ස් එකක් හම්බ වෙන්නේ කියලා. ඒත් එක්කම මෙතන මේ එලෝ එලෝ ගහන ආකාරය තමයි දැන් අපි වෙන්නේ. ලූයි එක්ක නම් හැරෙන්න බෑ. ලුබයික පට්ට නෙමෙයි මොකද කියනවා නම් අපිට හෙල්ල වෙන්නවත් බෑ. ඒත් එක්කම නැවතත් අපි බලමු මෙතන ලින්ක් ඉන්නවා. ලින්ක්ට පුළුවන් විදිහට රූපලන්ට පේනවා. ඒ රවු මස්තර කියපු ගමන් හෙල්ත් හොඳටම ඩ්‍රොප් වෙනවා. ඒත් එක්කම මෙතන ගුණිවේර ඉන්නවා. ගුණිවේරට පුළුවන් විදිහට මෙතන ගටොට් කමරා ගන්න. ගටොට් කට ෆ්ලේම් ෂොට් එකක් දානවා. ඒත් එක්කම ලයිලගේ සපෝට් එකක් තිබ්බනම් එතන එකක් හරි ගහලා පොඩ්ඩක් එකක් ගහන්න. තව එකක් ගහගන්න chance ඇති බවන මාස්මෑන් කෙනෙක් විදිහට එතන ගටක් කව මරලා අපිට කිල්ලක් ගන්න චාන්සයක් හම්බෙන්න තිබ්බා. ඒත් එක්කම කිල් තත්ත්වය බැලුවොත් පේනවා කිල් එකට දෙකක් වශයෙන් තමයි දැනට අනන තියෙන. ඉතින් ටවර් නම් තාම ඩිස්ට්‍රොයි කරන්න බැරි වෙලා තියෙනවා. අපි බලමු මේ මැච් එක නම් බලන්න ඕනේ මැච් එකක් කිව්වට මොකද කියනවා. පට්ටම මාරු ලුවයි කෙනෙක් ඉන්නවා මේකේ. අර එකයි වදින්නේ හැමතිස්සම රීකෝල් වෙන්න වෙනවා මේ හෙල්ත් නැති හින්දා. ඒත් එක්ක මෙතන ලින්ක්ට වට කරන් ගහන ආකාරයකුත් අපිට බලා ගන්නට පුළුවන් වෙනවා. ඉතින් ලුවයිගෙන් ස්පර්ට් ගහන්න මට තව කොටක් පොඩ්ඩක් තියෙනවා. ඉතින් ස්පර්ට් ගැව්වාගේ තමයි දැන්නා. ඉතින් ඕගලන්ට කලින් ලුවයිගේ ගේම් ප්ලේ බලලා ඇති මගේ. ලුවගයි කියන්නේ ඉතින් වටර් කැරක්ටර් තමයි බලන් ගියාම. ඒත් එක මෙතන මියාව මරණයට පත් කරන්න චාන්ස් එකක් හම්බ වෙයිද රොජර්ට? ඉතින් රොජර් එතන මාස්මෑන් කෙනෙක් වෙලා වෙඩි තිබ්බනම් එතන මරා ගන්න පුළුවන් මියාව ඊසි. නමුත් රොජර්ට එතර මොඩයක් තිබ්බේ නැහැ මං හිතන්නේ ඒ වෙලාව වෙනවා. ඒත් එක්ක මෙතන මේ බසියා පහර පිට පහර දෙන ආකාරයක් බලා ගන්න පුළුවන් කාටද රොජර්ට. ඒත් එක්කම මෙතනට ලුවයි පැමිණෙනවා. ලුවයි පැමිණෙනත් එක්ක මෙතන කිල්ලයක් වර්තා කරගන්න චාන්ස් එකක් ලුවයිට හම්බෙනවා. මෙතන නාන ඒ පැත්තෙන් ගියා, අපි මේ පැත්තෙන් ගියා. අපි බලමු මෙතන මොනවගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා. මෙතන ලයිලව මරා ගන්න චාන්ස් එකක් හම්බ වෙයිද? ඕ මේවා තාදි නැවතත් නතාලියව කිල් කරගන්න පුළුවන් වෙනවා. ලයිලට ටවර් එක මාර්කින්. ටවර් එකෙන් තමයි ඩිස්ට්‍රොයි වෙන්නේ. ලයිලගෙන් කලින් වැදලා තිබ්බෙන්ට ලයිලට තමයි ඒ කිල් එක යන්නේ. ඉතින් ලයිලගෙන බට්ට වාසනාවක් තින්නේ. ඉතින් මෙතන ඉඳන් ආයි යමු අපි. ඉතින් ඉස්සෙල්ලා වීඩියෝ එක වීඩියෝ කර කරද්දී ඉතින් කෝල් එකක් ආවා. ඒකෙන් තමයි මේ පොඩ්ඩක් අවුල් ගියා. ඉතින් අපි බලමු මෙතන මේ කොමරි පැනලා මේ නානව නොක් කරගන්න chance එකක් අපිට හම්බෙනවා. නානව නොක් කරනත් එක්කම නානවගේ නානට අල්ටි දානවා. ඒත් එක්ක මෙතන කොමරි මේ බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මෙතන ෆ්ලේම් ෂොට් එකක් වදිනවා නානට. නාන ඇතරම කිල් වෙනවා. ඉතින් ලස්සන්ට ඒක ටාගට් කරලා නානට යන්න දීලා ගැහුවා. ඉතින් නානට
එපා වෙන්නදී උගේ ආච්චිට කියලා මේ ආච්චිට හොරල්ල කියලා එකක් යවනවා කියලා කියන්නදී එතකම මෙතන ලින්ක් හොතරම් කොටි කාලා තියෙන ආකාරයක් අපිට පැහැදිලිවම පේනවා මේකේ බසියෙක් ඉන්නවා මේ මට නම් ඇත්තට සපෝට් එකක් නැහැ මේ බසියගෙන් ඉතින් බසිය මේ දවස් ටික ෆ්‍රී දීලා තියෙන්නේ මාත් ප්ලේ කරා කස්ටම් හොඳයි බසියා හොඳයි වට ආස හිතනවා බසියට ඉතින් මම බසියව ගන්න තීරණය කරා ඉස්සරහට අපි බලමු ඉස්සරහට මොන වගේ තත්ත්වයක් උදා වේද කියලා ඉතින් ගන්න නම් ගොඩක් හීරෝස්ලා ඉන්නවා තාම හීරෝස්ලා 40ක් වගේ තමයි ඉන්නේ ඉතින් තව එහෙම පිටින් බහත් 60ක් විතර තියෙනවා ගන්න ඒත් එක්ක මෙතන මේ ගටක්කා පරිණ ගටක්කා පයින්නොත් එක්කම නතාලියක් ගහන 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 යන ඉතින් බසියා ඉන්න ඉඳ මේ ලොකු ගැටලුවක් වෙන්නේ බසියාට ඉතින් ලයිලාව මරන්න තමයි මෙතන නතාලියාගේ ටාගට් එක වෙලා තියෙන්නේ මොකද කියනවා ලයිලාගේ හෙල්ත් අඩුයි අපි බලමු මෙතන ලුවයි තේනවා නානත් වෙනවා ඉතින් මෙතන නම් පට්ට ගේමක් යන ආකාරයක් තමයි අපිට පෙනියන්නේ ඉතින් දැන් නම් ඉවරයි කියන්න තමයි වෙන්නේ ඉතින් ඒත් එක්කම මෙතන නානගේ පූස වැටිලක් තියෙනවා අපි බලමු මෙතන මොන වගේ ගේමක් දීලා කොහොම හරි බේරෙන්න chance එකක් හම්බ වෙයිද කියලා ඒත් එක්ක මෙතන ගුණ වේරේන ආකාරයක්ත් පේනවා ගුණ වේරේට පුළුවන් වේද මෙතන වලිය මැද්දට පැනලා කට්ටියව මෙතන අල්ටි තිබ්බේ නැහැ මම හිතන්නේ අල්ටි තිබ්බේ නැහැ තින්දා තමයි කෙලගුණේ ඒත් එක්ක මෙතන ගඩොක්කව මරා ගන්න පුළුවන් වෙනවා ෆ්ලේම් ෂොට් එකක් ගාලා මෙතන නතාලේ ඉන්නවා අයියෝ එතන මේ දැන් එනවා අල්ටි දැන් ආවට අල්ටි ඕගලන්ට පේන්නේ නැති එතන හිටකර ඉඳියයි කියලා ඔයගලන්ට ප්‍රශ්නාත් ලකුණක් එතන මේ දිස් වෙනවා මොකද කියනවා නම් එතන මේ මම හිතා ගන්නත් බෑ පින් එක යන්නද කියලා තමයි මම හිතන්නේ ඒත් එක්ක මෙතනට කවුද රොජ පැනලා මේ මියාව කිල් කරගන්න chance එකක් ලබා ගන්නවා නමුත් ඒ chance එක අපතේ යනවා අතරම කිව්වොත් එතන ඉල්ලන් කන සිද්ධියක් තියෙන්නේ මේ රොජ ඉතින් ලින්ක් මෙතන හොඳ ගේමක් දුන්නා අපි බලමු ලින්ක් ඉස්සරහට දෙවෙනි වටේට යා ගන්න පුළුවන් ඊදි කියලා ලින්ක් මෙතන මේ ලෝඩ් වෙනකන් ඉන්නවා පොඩ්ඩක් එතකම නානගේ පූසා බස්සෙම එන ආකාරයක් අපිට බලා ගන්න chance එකක් මොනවා ඒත් එක්ක මෙතන බසිය මොකද්ද මේ කරන්න යන්නේ මම හිතුවා බසිය එතන මේ වලියටයි කියලා අපි බලමු මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා මේ කට්ටියම මෙතන ටර්ටල්ට ගහන ආකාරයක් තමයි පේනුනේ ඒත් එක්ක මෙතන නැවතත් කවුද ඉන්නේ රොජ ඉන්නවා සෙට් එකම ඉන්නවා ඔක්කොම ඉන්නවා ඉතින් ටීම් එකම ඉන්නවා අපි බලමු මෙතන මෙයා කොයි ආකාරයෙන්ද බේරෙන්නේ කියලා මෙයාට බේරෙන්න තියා හිතා ගන්නවත් බැරි වෙනවා එතන මොකද කියනවා නම් එතන මේ පට්ටම ගැහිල්ලක් තමයි ගහන්නේ එතක මෙතන මේ උගලන් පේන්න තියෙන ලුවයිගේ රවුමක් දානවා මේ දෙවෙනි පවර් එක මම හිතන විදිහට ඉතින් දෙවෙනි පවර් එක දානවා ඒත් එක්කම පූසා වැටෙනවා කටොක්ක ගහනවා එතන මාර්ග ඇහිල්ල තමයි වදින්නේ ඉතින් ඒත් එක්කම මෙතන ලින්ක් බොහොමාරයෙන් මෙතන පැන ගන්නවා අල්ටිය දාලා පැන ගන්න ඉතින් ඒ අල්ටිය දාලා පැන ගන්න තරම්ම අමාරු මට්ටම තමයි දැන් රැඳිලා තියෙන්නේ අපි බලමු ඉතින් මොන වගේ තත්ත්වයක් මෙතන උදා වේද කියලා ඉතින් ෂේප් එකේ එහාට මෙහාට කැරකි ඉන්නවා ඇරෙන්න අපිට වෙන ලොකුවට කරන්න දෙයක් නැහැ ඉතින් මෙතන පුළුවන් නම් ලූවයි මරා ගන්න තිබ්බනම් එච්චර ඉතින් ලූවයි එතන ඉන්නවත් දකිනවා ඉතින් පට්ටම් වදයක් මේ ලූවයි නම් කියන්නේ ලූවයි ඇත්තටම හැක්ද ගන්න ඒ පඳුරස්නේ හංගිනව දකින්නවා කියන්නේ ඉතින් අනේ මන්ද ඉතින් මට නම් තේරෙන්නේ නැහැ එතකම මෙතන නතාලිය ඉනවා නතාලිය අංගර පයින් chance එකක් හම්බෙන්නේ නැහැ එතකම නතාලියගෙන් කිල් වෙන වෙලාවක් තමයි මට නම් පේන හැටියට මේක නම් ඔව් නතාලිය කිල් කරනවා එක්සිකියුටර් එකක් දාලා මේ කිල් කරන්නේ ලේසියෙන්ම කිල් කරගන්න chance එකක් හම්බෙනවා මේ එක්සිකියුටර් එකේ පවර් එකෙන් මෙතන නතාලිය අල්ටිය දානවා අල්ටිය දාන හින්දා අපිට බසියට මරා ගන්න බැරි වෙනවා ඒත් එක්කම ලින්ක්ට පුළුවන් වෙනවා ටවරස් කියලා සේනික මරාගෙන පැමිණෙන්න ඒත් එක්කම මෙතන ලූවයි පැමිණෙනවා අපි බලමු ලූවයි ටව වේද බසියව කියලා ඉතින් පට්ට හෙල් ඩ්‍රොප් ඉල්ල ඩ්‍රොප් ඉන්න ඕගලන්ට වේන්නේ ඉතින් මේ ඒත් එක්කම මෙතන ලින්ක් වලියට පැනලා ගහන ආකාරයක්කුත් අපිට දිස් වෙනවා ලින්ක් ෂේප් එක එතනින් ගියා ඒත් එක්කම මියාව කියලා කරගන්න chance එකක් හම්බ වෙනවා කටොක්කට අපි ගුණවේරික පැත්තෙන් ගුණවේරී මෙතන වලියට යන්න බැරුව ඉන්නේ අපි බලමු මෙතන මොන වගේ තත්ත්වයක් ඇති කරයිද කියලා ඒත් එක්කම මෙතන හාවෙක් ඉන්නවා හාව ඇවිල්ලා නතරම වුණා බලමු අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා ඉතින් කිල් තත්ත්වය බලවන්නම් එනිමි ටීම් එක
කිල් ඉස්සරහින් තමයි පවතින්නේ. එතකම අපේ ටවර් එකක් ඩිස්ට්‍රොයි කරගන්න තමයි ඒගොල්ලන්ගේ මේ අවස්ථාවේදී උත්සාහය. අපි බලමු ටවර් එක ඩිස්ට්‍රොයි කරගන්න chance එකක් හම්බෙයිද කියලා. ඉතින් ඒත් එක්කම ලින්ග් මෙතන බහර පිට පහ එල්ල කරා. එල්ල කරලා පොඩ්ඩක් බැක් වෙනවා. මොකද කියනවනේ එතන පොඩ්ඩක් අමාරුයි. පොඩ්ඩක් නෙමෙයි ගොඩක්ම අමාරුයි. ඇත්තට කියනවා ඉතින් හතරක් ඉන්නවා එතන ප්ලේස්ලා හතර දෙනෙක් ඉන්නවා. ඉතින් හතර දෙනා හතර විදියක් අපි බලමු මොන වගේ තත්ත්වයක් ඉස්සරහට ඇතිවෙයිද කියලා. ඉතින් මේ මැච් එක නම් ටිකක් පරාද වීමේ සම්භාවිතාවක් තියෙනවා. ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙයා වට කරා විතරයි මැප් එකේ දකින්න ඇති. මට එතනට යන්නවත් විදිහක් තිබුණ නැහැ. මේ ඔයගොල්ලන්ට පෙන්වන්න දෙයක් විදිහක් තිබුණ නැහැ. ඒ තරම් කාලය ඉක්මනින් ගියා. මේ පට්ට ඉක්මනින් එතන මේ මරලි ඉවරයක් කරලා දැම්මා. එතන කිල් 6යි ඇසසින් එනිමි ටීම් එක කිල් 10ක් දක්වා තමයි මේ අවස්ථාවේදී පවතින්නේ. ඉතින් ටවර් එක වටින් ඇවිල්ලා ගහනවා, උඩින් ඇවිල්ලා ගහනවා, ඉස්සරහින් ඇවිල්ලා ගහනවා, පිටපස්සින් ඇවිල්ලා ගහනවා. වට කරලා තියෙන ඉතින් ඒගොල්ලන්ගේ දැඩි බලාපොරොත්තුවක් තියෙනවා මේ අවස්ථාවේදී මැච් එක දිනන්න. වටන හිතා ගන්නත් බැහැ මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා. ඉතින් මෙතන රොජාව කොට්ටු වෙනවා. අපි බලමු රොජාව මරා ගන්න chance එකක් අපිට හම්බෙයිද කියලා. රොජාව මරා ගන්න පුළුවන් ඉතින් අඩෝ ඒ තප්පරේට ලයිලෝ මෙරුව. ලයිලෝ මෙරුව කියන්නේ ඉතින් මේ පිස්සුවක් තමයි. ඒත් එක්කම මෙතනට කවුද අපේ කවුද ලින්ක් ඇවිල්ලා කොහොම හරි මරා ගන්නවා. ඒත් එක්කම මෙතන මෙයාට පුළුවන් chance එකක් හම්බෙනවා කවර කීට කරගන්න. එතන මම දැක්කේ නෑ හරියටම කවුද කියලා. අපි කවුද කියලා මිනිහ බලන්න යම්. මිනිහ බලුවාම අපිට පේනවා කවුද. බැලුවට පේන්නේ මියා ඉන්නවා. නතාලිය මං හිතන ඉන්නේ. නතාලියව තමයි කිල් කරගන්න පුළුවන් උනේ. ඒත් එක්කම මෙතන ගුණ ඒරිට පුළුවන් chance එකක් හම්බ වෙනවා ගටක්කව කොහොම හරි කිල් කරන්න. ඒත් එක්කම මෙතන නාන පාර පිට පාර එල්ල කරනවා. ඒත් එක්කම ලූවයිත් වෙනවා මිඩ් ලේන් එකේදී. දැන් නම් අපේ ටවර් දෙකක් ඩිස්ට්‍රොයි කරලා තියෙන ඒගොල්ලන ඒගොල්ලන්ට පුළුවන් වෙලා තියෙනවා. ඒත් එක්කම අපිට පුළුවන් හැකියාවක් ලැබිලා තියෙන්නේ තාම එක ටවර් එකක් ඩිස්ට්‍රොයි කරගන්න විතරයි. කිල් තත්ත්වය දැන් නම් පොඩ්ඩක් සම වගේ සම මට්ටමකට ඇවිල්ලා තියෙනවා. ඉතින් 11යි 10 12යි. මට නම් හිතා ගන්න බෑ තාමත් මොන වගේ තත්ත්වයක් ඇතිවිද කියලා. ඒත් එක්ක මෙතන ලින්ක්ට පුළුවන් වෙනවා රොජව මරා ගන්න. රොජව මරා ගන්නවත් එක්ක මෙතන සනිකට පැන ගන්න උත්සාහයක් දරනවා ලින්ක්. උත්සාහය සාර්ථකයි. මේ මැච් එක කොහොම ගහන්න කියලා මට හිතා ගන්න බෑ. ඉතින් බලාපොරොත්තු ඔක්කොම මේ අත ඇරෙන ගමන් තියෙන දෙන්න. මොකද කියනවනම් මේ පට්ටම අමාරුයි. ඒගොල්ලන් ටීම් සපෝට් එකත් එක්ක, ඒ කියන්නේ ටීම් වර්ක් එක හොඳටම තියෙනවා. ඒක නිසා පට්ටම අමාරුයි. මෙතන මෙයා වට කරලා ගහන ආකාරය තමයි අපිට බලා ගන්න chance එකක් හම්බෙන්නේ. ඒත් එක්කම මෙතන ලුවයිට පුළුවන් වෙනවා මරා ගන්න. ලුවයෝ මරා ගන්න පුළුවන් වුණාට මෙතන අපි බලමු කොහොම හරි ලින්ක්ට පුළුවන් chance එකක් හම්බෙනවා. ගුණේරේ එතන බේර ගන්න නැත්තම් ගුණේරේ එතන ඉවරයි. ඒත් එක්ක මෙතන අපි බලමු ලින්ක්ට මොන වගේ තත්ත්වයක් ඇති කරගන්න පුළුවන් chance එකක් හම්බෙයිද කියලා. ඉතින් කොහොම හරි නානව මරා ගන්න පුළුවන් වෙනවා. ඒත් එක්ක මෙතන කවුද එන්නේ අපේ බසියා එනවා. බසියා වෙනවත් එක්කම මේ ලින්ක්ට chance එකක් හම්බෙනවා මැරෙන්න නැතුව බේරෙන්න. ගටුක් ඇතන්න පයිනවා අල්ටිය දාලා. ඒකින්ද ගොඩක් අමාරු වෙනවා. අපි බලමු මිඩ් ලේන් එක මෙතන කඩා ගන්න chance එකක් අපිට දැන් නම් තියෙනවා හොඳටම. ඒත් එක්කම ඩිස්ට්‍රොයි කරගන්න පුළුවන් වෙනවා මිඩ් ලේන් එක. ඒත් එක්කම ලූවයි මෙතන සපමෙනිලා තියෙනවා. සපමෙනිලා අපි බලමු ලූවයි කොහොමද මේ පාර අපිට පහර දෙන්න කියලා. ඉතින් දැන් නම් පොඩ්ඩක් විතර මේ ස්ට්‍රෙස් එක අඩු වෙලා තියෙනවා. මොකද කියනවා ටවර් ටිකක් අපිට පුළුවන් වෙලා තියෙනවා ටවර් තුනක්ම ඩිස්ට්‍රොයි කරගන්න. ඒත් එක්කම කිල් ටික පොඩ්ඩක් ඉහල නංවා ගන්න. එතකම් පොඩි බලාපොරොත්තු වගේ තියෙනවා. එතකම් මෙතන රොජාව කිල් කරගන්න chance එකක් හම්බෙනවා ගොනි වේරේට. එතන ටවර් එකට පැනලා කොහොම හරි කරණමක් ගහලා අල්ටිය දාලා කොහොම හරි කිල් එකක් ලබා ගන්නට chance එකක් තියෙනවා. chance එකක් තිබ්බ නෙමෙයි මේ chance එක තිබ්බ chance එක පාවිච්චි කරලා කිල් එකක් ගත්තා. එතන එතකම් පුෂ් ෆස්ට් කියලා කියනවා මේ බසියා. අපි බලමු මේ මෙතන ලින්ක් එකත් එක්කම මේ කිණ්ඩි දාන ආකාරයක් අපිට බලා ගන්න පුළුවන්. මෙතන ෆාම් කරනවා. අපි බලමු මෙතන මේ මොන වගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා. දැන් ඔයාලා පේන්නේ නැති මෙතන නතාලියත් ත්‍රීකෝල් වෙවි මේ ගින්නිදාන ආකාරයක්. අපි බලමු
මොනවගේ තත්ත්වයක් ඉස්සරහට ඇතිවෙයිද කියලා, මේ මැච් එක මොනවගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා ඉතින් අපි බලාගනිමු. මොනවගේ අන්තිමට මොනවගේ දෙයක් වෙයිද, කොහොමද වෙන්නේ කියලා. ඉතින් එතක මෙතන නතාලිය ඉන්න, නතාලියට පහර දෙන සිද්ධියක් තමයි තියෙන්නේ. ඉතින් මෙතන නතාලිය වෙයි මෙතන ලැබෙන්නත්, ඉතින් දැන් නම් පේන්න ගත්තා. ඒත් එක්කම ලින්ක්ට සහ බසියට එකතු වෙලා පුළුවන් වෙනවා මෙතන මේ නතාලියව මරා ගන්න ලේසියෙන්ම. ඉතින් ලින්ක් හොඳ සපෝට් එකක් දෙනවා වටේම ටවර් ටික බලාගෙන, කිල් ටිකක් කරගෙන, කට්ටියර පුස් කරන්න නොදී. ඉතින් පෙසයක අපිට පෙසයකක් ගේන්න තියෙන්න පුළුවන් තරම් වැඩ කරනවා. ලින්ක් කියන්නේත් ඒ කියන්නේ මරු කැරක්ටර් කියලා තමයි කියන්න තියෙන්නේ. මොකද කියනවනේ හැමතැනම යන්න පුළුවන්. ඒත් එක්ක මෙතන රීකෝල් ලැබි කිණ්ඩි තනාකාරයක් හොලා ගන්න පුළුවන් මේ. එහාට පයින්නවා, මෙහාට පයින්නවා, එහාට පයින්නවා, මෙහාට පයින්නවා, එහාට පැන පැන කිණ්ඩි දානාකාරයක් තමයි දැන් නම් බලා ගන්න පුළුවන් ඉන්නේ. දැන් නම් පොඩ්ඩක් වැරදුනා වන්දා. ඒත් එක්කම පැන ගන්න චාන්ස් එකක් හම්බෙනවා කාටද? ලින්ක්ට. ලින්ක් ඊට පස්සේ මෙතන ලේන් එක මේ විදිහට තමයි බලාගන්නේ. දැන් නම් පොඩි පීඩනයක් එල්ල වෙලා තියෙන්නේ එනිමි ටීම් එකට, ඉන්දුනීසියානු ටීම් එකට. අපි බලමු කොහොම තත්ත්වයක් ඇති වෙයිද කියලා මේ පාර. ඒත් එක්කම කටොක්ක මෙතනින් පයින්නවා. අපි බලමු මෙතන නතාලියාව මරාගන්න බෑරුව යනවා. නතාලියා කට්ටකින් වගේ පැනල යනවා. එතක මෙතන ගටොක්ක ඉන්නවා. ගටොක්කව මරා ගන්න ටිකක් අමාරුයි. මොකද ටැංකියක් හොඳ ටැංකියක්. දැන් මෙතන හාව වෙනවා. හාව නැගේ පූසා ඉන්නේ. එතන බසියා යනවා. බසියාගේ පිටිපස්සෙන් නතාලිය සේප්පින් එක කරක කරගෙන ඉන්නවා. දැන්නම් වඩන හිතා ගන්න බෑ මොනවද කරන්නද කියලා. ඉතින් බලමු මොනවාගේ තත්ත්වයක් ඉස්සරහට ඇති වෙයිද කියලා. ඉතින් ලින්නම් මේ පුළුවන් තරම් පීඩනයක් ඇති කරන පෙස එකක්, පට්ට පෙස එකක් ඇති කරන්නේ මේ කට්ටියට. මේ පැනල යන්නෙත් නෑ, ඌ පැනල යන්නෙත් නෑ. මේ හැමතිස්සෙම රීගෝල් කිණ්ඩි දදා යනවා. අනේ මන්ද ඉතින් අන්තිමට මොනවාගේ තත්ත්වයක් ඇති වෙයිද කියලා මට නම් හිතා ගන්න බැරුව ඉන්නේ. පුළුවන්තර පිසල් කරන එක තමයි හොඳ. මොකද කියනවනම් මේ එතකොට තමයි මේ ගැම්මක් තියෙන්නේ අපිට දිනන්න පුළුවන් චාන්ස් එකක් ලැබෙන්නේ. ඒත් එක්ක මෙතන මේ ගටොක් එනවා. ගටොක්කට අල්ටි දා ගන්න පුළුවන් වෙනවා නොක් කරලා. ඒත් එක්කම ගටොක්කව මරා ගන්න අපිට පුළුවන් කමක් ලැබෙනවා. නතාලියා දුවගෙන දුවගෙන එනවා. නතාලියට පුළුවන් වේද මෙතන කාවහරි අපේ කිල් කරගන්න. මියා යනවා. මියාව වට වෙනවා. එතන මොකද්ද මේ මියා කරේ? එතනම් මට හිතා ගන්න බෑ. මියාට කාවවත් එතන කිල් කරගන්න බැරුව යනවා. අනේ මන්ද මියා තනියම ගිහිල්ලා එතන කොටු වුණා මං හිතන්නේ. මේ ඒකයි කරගන්න දෙයක් නැතුව ගියා. අපි බලමු දැන් නම් දිනන්න පොඩි චාන්ස් එකක් තියෙනවා. මොකද ටවර් 6ක්ම දැන් ඩිස්ට්‍රොයි කරලා ඉවරයි අපි. අපි බලමු ඉස්සරහට මොකද කරන්න පුළුවන් කියලා. ඉතින් මේත් එක්ක මෙතන නොක් කරලා අල්ටිය දාලා ඊසි මරා ගන්න චාන්ස් එකක් තමයි. මොකද හෙල්ත් භාගය තිබ්බෙත් තනික නතාලියට එතන පැන ගන්නවත් චාන්ස් එකක් තිබ්බේ නැහැ. ඒත් එක්කම මට ලෝට් එක ගහන්නත් හිතෙනවා. අපි බලමු ලෝට්ටවත් ගහ ගන්න චාන්ස් එකක් අපිට දෙයිද කියලා. ලෝට් ගහගත්තොත් නම් මේගොල්ලන්ට ලොකු ප්‍රෙෂර් එකක් දීලා අපිට මැච් එක පොඩ්ඩක් දිනන පැත්තට ගන්න නම්ම ගන්න පුළුවන්. අපි බලමු මෙතන මේ මොනවා වෙයිද කියලා. ඉතින් පොඩ්ඩක් ඇහැතියාගෙන ඉන්න මැප් එකේ ලින්ක් පොඩ්ඩක් නෙමෙයි ගොඩක් ඔයාලා පේනවා. ඉතින් මෙතනත් සටනක් දෙනවා. ඒත් එක්ක මෙතන බසියා ඉන්නවා. බසියාට පුළුවන් වෙයිද මෙතන මොන හරි දෙයක් කරගන්න? අපි බලාගනිමු. ලින්ක් ඉන්නවා. ලින්ක් නම් ලින්ක් දිහා පොඩ්ඩක් බලාගනිමු. මොකද කියනවනම් ලින්ක් පොඩ්ඩක් හොඳට ප්ලේ කරනවා. මෙතන මුලදී නම් පොඩ්ඩක් ප්ලේ කරේ නැහැ. දැන් තමයි පොඩ්ඩක් ෆෝම් වෙලා ෆාම් කරලා පොරාල් එක හදාගෙන තියෙන්නේ. මෙත් එක්ක මෙතන මියා මොකද්ද කරන්නේ? ලෝට්ට ගහන්නද සරසන්නේ? අපි බලමු. ලෝට්ට ගහන්නත් ඕනේ. අපි බලමු එකෙක් දෙන්නෙක් මෙතන ඉවරයක් කරගත්තන ලෝට්ට ගන්න ලේසි. ඒ එතකම් පොඩ්ඩක් මේ අපිට ඉන්න වෙනවා ඉවසලා. මොකද ඔක්කොම ඉද්දි ගහලා බොරුවට ඉල්ලම් ගන්න ඕනේ. අන්තිමට ලෝඩ් එකක් අරගෙන අපේ ටවර් ඩිස්ට්‍රොයි කරලා අපිව මරලා එක විකාරයක් කරන්න ඉන්න තියෙනවා. ඔබ ලිංගික පැත්තට යන ලිංග මෙතන
ඉන්ද දදාම ඉන්න තනිකර එකම ඉන්ඩියක් ඇතන පෙන්ද හට පයින හට පයින හට පයින හට පයින දැන්න ඉල්ලන් කන සිතියන්ද වද තියන්න එතක මෙතට ගුණිවේරි පයින ගුණිවේරි පැනපු ගමන් කට්ටියට කරගන්න දෙයක් නැතුව යන කරගන්න දෙයක් නැතිවුණ ගම මෙතන ලිංක් කිල් පස් යන ලිංක් කිල් පස්සේ කියපු ඉද තමයි මෙතන මේ අපේ ටීම් එක දෙන්නෙක්ව මැරෙනවා දෙන්නෙක්ව මැරෙනවා ඒත් එක්කම මෙතන මේ මිනිහෙක්ගේ ගාවනේ මිනිහෙක්ගේ ගාවනේ ලිංගේ එතක මැච් එක ඉවර නේ ඒක සිද්ධිය මෙතන සැලෙන්ඩ වෙනවා සැලෙන්ඩ බවට පත් වෙනවා කොහොම හරි මේ ඉන්ඩෝනීසියන් ටීම් එක ඒක හින්දා අපිට ඊසි ජයග්‍රහණයක් ලබා ගන්න පුළුවන් ඉතින් ඒගොල්ලන්ට අල්ලන් ඉදලා මේක පෙසකරලා මේ අන්තිමට අපිට එපා කරවලා මේ අපේ දෙන්නේ තුන් දෙනෙක්ව කිල් කරලා ඒගොල්ලන්ට මැච් එක දිනන්න chance එකක් හදා ගන්න තිබ්බේ තුනට එහෙම කරේ නැහැ ඉතින් මේ විදිහට තමයි අපේ මැච් එක ගියේ ඉතින් කිල් 24යි 28යි ඉතින් පරදින්න තිබ්බ මැච් එකක් අපි හොඳට මානසික වැටුණා පරිණිටිකේ නම් ඉතින් ওই විදිහට තමයි එහෙනම් මැච් එක පැවතුනේ ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා